අපි එක එක්කෙනාට ආදරය වෙන්නේ, සෙනෙහස වෙන්නේ, ලෙන්ගතු වෙන්නේ එයාලගේ එක එක හොඳ ගතිගුණත් එක්ක අපි පෑහෙනවා. මෙයා හොඳ කෙනෙක්, මෙයා ගුණවත් කෙනෙක්, මෙයාට මං ගැන තේරෙනවා, මෙයාට තේරුම් ගන්න පුළුවන්, මෙයා මගේ ධාතු ස්වභාවයත් එක්ක ගැලපෙනවා, අපි හොඳට සෙට් වෙන චරිත කියලා. සෙට් වෙන චරිත වුණත් අනිත්‍යමයි. එතකොට පොඩි වෙනස්කමකදීන් හිත ගැටෙනවා, හිත කම්පා වෙනවා. මම හිතුවේ නෑ ඔයා මට මෙහෙම කරයි කියලා. ඇයි ඒ? එහෙම හිතන කෙනා අනිත්‍යයි කියන එක ඇතුළට කාවද්දාගෙන නෑ. ඔන්න යාළු වෙච්ච මුල් කාලේ නිතර නිතර කතා කරනවා. ආදරේ. කාලයක් යනකොට අපි බඳිනවා. බැඳලත් මුල් කාලේ හරි ලෙන්ගතුයි. පස්සේ පස්සේ එහෙම ටික ටික ඒ ලෙන්ගතුකම අඩු වෙලා යනවා. පැය ගණන් කතා කර හිටපු කොල්ලෝ කෙල්ලෝ අවසානයේ ගිහිල්ලා දැන් මුල් බැඳපු මුල් කාලේ කන්න එකට, බොන්න එකට, ගමන් බිමන් යන්න එකට, නාන්න යන්න එකට, හැම වෙලාවම එකට යන්න එන්නේ ජෝඩුව. පස්සේ කාලේ කෑ ඔන්න උඹට බෙදුවා. දැන් ඔයා දිව්වේ මොකවත් අනේ හ්ම් කිය. බලන්නකෝ අවසානයේදී අනේ රත්තරන් බබා වස්තුව කියන ඔක්කොම තනි වචනයකට මේක කේන්ද්‍ර වෙනවනේ. මොකද්ද? හ්ම්. හ්ම් ගන්න. ඉඳා තේ එකක්. හ්ම්. බලන්නකෝ ගෙවල් වල මොකද්ද ඔය උනේ? වෙනස් වුණා. අනිත්‍ය. එතකොට දැන් කොල්ලෙකුට මේ අනිත්‍යයි කියන සංඥාව, වෙනස් වෙනවා කියන සංඥාව එයාගේ හිතේ නෑ ඒක. එතකොට ඒ බැඳපු කාලේ, යාළු වෙච්ච කාලේම හිටපු ආදරේ, සෙනෙහස, ලෙන්ගතුකම, ඇඟ ඇලුම්කම් පෑම දිගටම එයා බලාපොරොත්තු වෙනවා. ඊට පස්සේ අපි නිවුස් වලින් ගමු උදාහරණයක්. ඔන්න තරුණ කොල්ලෙක් කෙල්ල අනියම් සම්බන්ධතාවයක් කියලා බෙල්ල කපලා පොලිසියට බෙල්ල අරන් ගියා කෙල්ලගේ. එයා එයාගේ ආදරේ හැමදාම එක විදිහට තියෙයි කියලා හිතුවා. නමුත් කෙල්ල වෙනස් වුණා. එතකොට ආදරේ කියන එක නිත්‍යයි කියලා ඔහු හිතුවේ. ඔහුට මුහුණ දෙන්න බෑ ප්‍රාණඝාතය හැර. මොකද තියෙන කාරණාව තමයි ඔය වෛරයට මොහු එකවරක් ඈගේ ගෙල සින්දා. ඈ මරුනේ වෛරයෙන් නම් ඈ ගිහි ගමනක් මොහුගේ ගෙල සිඳීද? කී ගමනක් ඈ මොහුගේ ගෙල සිඳීද? ඒ නිසා ඔය පවුල් ප්‍රශ්නවලදී ගොඩාක් පවුල් ප්‍රශ්න තමයි ඔයා කලින් හොඳට හිටියා දැන් එහෙම නෑ. ඔයා කලින් මං ගැන හෙව්වා දැන් එහෙම නෑ. ඇයි ඔයාට මොකද වුනේ? මේ හැම එකටම අම්මේ තාත්තේ පින්වතුනි පුළුවන් නම් තනි වචනයක් දාගන්නකෝ. සියලු සංස්කාර අනිත්‍යයි. මේක වෙනස් වෙනවා කියන එක දැක දැක බිරිඳක් විදිහට ඔයාගේ යුතුකම් ටික ඉෂ්ට කරගෙන ඔය ආදරේ හැමදාම බලාපොරොත්තු වෙන්නේ නැතුව අනිත්‍යම බලාපොරොත්තු වෙවි. මේ දරුවන්ගේ සෙනෙහස හැමදාම බලාපොරොත්තු වෙන්නේ නැතුව අනිත්‍ය බලාපොරොත්තු වෙවි. හොඳ නම හැමදාම බලාපොරොත්තු වෙන්නේ නැතුව අනිත්‍යම බලාපොරොත්තු වෙවි. ලාභ අලාභ යස අයස නිന്ദා ප්‍රශංසා සැප දුක. ඉතින් අපිට එන හොඳත් නිත්‍ය නෑ. නරකත් නිත්‍ය නෑ. මේ අනිත්‍යයි කියන එක මේකට ඔරොත්තු දෙන එක හාමුදුරු නමක් ළඟවත් තිබ්බේ නැත්තම් මේ ජීවිතේ හැටි කල් පවතින්නේ නෑ. මේ ජීවිතේ නම් ඒ හැටි කල් නොපැවතුනාට කමක් නෑ. මැරුණාට පස්සේ හොඳ තැනකට යනවා නම් මරණින් මත්තේ යන්නේ තවත් කල්යාණ මිත්‍රයෝ ළඟටද? සුරක්ෂිත තැනකටද? කොච්චර භයානක සංසාරයක්ද? දැන් අපි කියමු ඒ වගේ කෙනෙක් මැරිලා ගිහිල්ලා අරාබියේ ඉපදුණා. ලංකාවට වෛර කරන හිතකින් මැරිලා ගිහිල්ලා අරාබියක ඉපදුනා කියන්නේ. ඒ ඉපදෙනකොට මෙයාට ආයේ සෑයක් බෝධියක් නෑ. බණ පද ඇහෙන්නේ නෑ. පිනක් කුසලයක් නෑ. වෙනම ලෝකයක් එතන. ඉතින් ඒ නිසා පින්වතුනි අනිත්‍ය මම මේ කියන්නේ මටත් තියෙන ප්‍රශ්න ඔබටත් තියෙන ප්‍රශ්න. මම මේකෙන් මිදිලා නෙවෙයි. නමුත් දහම අපි මුදවන දහමක් තියෙනවා. ඉතින් මම මේක ගත්තේ නැත්තම් මමත් විඳවයි. ඔබ ගත්තේ නැත්තම් ඔබවත් විඳවයි. ඒ නිසා පින්වතුනි යුතුකම් ඉෂ්ට කරන්න ඕන, අනිත්‍ය කියන එක දකින්න ඕන. දරුවන්ට යුතුකම් ඉෂ්ට කරමු. අනිත්‍යයි කියලා අවබෝධ කරගමු. ස්වාමියාට යුතුකම් ඉෂ්ට කරමු. අනිත්‍යයි කියලා අවබෝධ කරගමු. මොනුබුරු මිනිබිරියන්ට යුතුකම් ඉෂ්ට කරමු. අනිත්‍යයි කියලා අවබෝධ කරගමු. අනිත් අයට ආදරය කරමු, සෙනෙහස දෙමු. අනිත්‍යයි කියලා අවබෝධ කරගමු. එහෙම වුණොත් හිත සැනසෙයි. නැත්තම් මේක මගේ දැන් වෙන දැන් ඔයාලම බලන්න මේ මම කියන හැඟීමත් එක්ක වෙනස් වෙන්නේ නෑ කියන මට ඕන දැන් අම්මලා තාත්තලා හිතන්නේ දරුවෝ අපිට ඕන විදිහට ඉන්න ඕන. මගේ නෝනා මට ඕන විදිහට ඉන්න ඕන මහත්තුරු හිතනවා. නෝන්ලා හිතනවා මගේ මහත්තයා මට ඕන විදිහට ඉන්න ඕන. රස්සාව කරන තැන මට ඕන විදිහට තියෙන්න ඕන. හැම වෙලාවෙම අපි තමන්ගේ වසඟේ අනිත් අය පවත්වන්න හදනවා. ආදරේ පවා මේක අපිට ඕන විදිහට කරන්න බෑ. අපිට තියෙන වීරිය කිරීම හේතුඵල අනුවයි සකස් වෙන්නේ. මම නෙවෙයි, මගේ නෙවෙයි, මගේ ආත්මේ නෙවෙයි. අම්මේ තාත්තේ ඔයා දරුවාට ජීවය දුන්න පමණින් ඔය දරුවා ඔබට ඕන විදිහට පවත්වන්න බෑ. රම්‍ය සුරම්‍ය සුභ කියන මාලිගා තුනක් හදලා සුද්ධෝදන මහ රජ්ජුරුවන්ටවත් සිදුවත් කුමරු තමන්ගේ රූල්ස් වලට තියාගන්න බැරි වුණා. මහා බෝධිසත්වයන්ටවත් අම්මා තාත්තගේ ප්‍රාර්ථනාව ඉෂ්ට කරන්න බැරි වුණා. මහා බෝධිසත්වයොත් ඉරණමට ගියා. දෛවයට ගියා. ඇයි ඔබ ඒකට හරස් වෙන්නේ? ඇයි මේ මම මටම මෙහෙම වුණා, මටම මෙහෙම වුණා, මගේ දරුවෝ මට සලකන්නේ නෑ, මුන් හිතන්නේ නෑ, හොඳට හිටපු අය මෙහෙම වුණා කිය පුදුම හිත්වල ගින්දර බලන්නකෝ. ඕක තමයි ලෝකේ ග්‍රීස් ගහ කියලා හිතන්නකෝ, ලිස්සෙනවා මේක. අපි හිතන්න පුරුදු වුණොත් හරි..